අවුරුදු ගණනාවක් තිස්සේ ජීවිතේ එකම තැන ස්ටක් වෙලාද? Facebook එකේ හැමෝගෙම ජීවිත කතා උඩ පහළ යන ගමන් ඔයා කියවනව නේද? එහෙම වෙන්න ඔයාට ඕන කමක් නැද්ද? එහෙම වෙන හීනයක් තියෙන කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාට. ඔයා මේක දකින්නේ අහම්බෙන් නම් නෙවෙයි. මේ තමයි ඔයාගේ සාර්ථකත්වයේ සලකුණ. ඉතින් ජීවිතය වෙනස් කරගන්න ඕන කෙනෙක් නිවී හැනහිල්ලේ විනාඩි 10ක් ඔහොමම මේක බලන්න. එකම තැන පල් වෙන්න ඕන නම් මේක ස්කිප් කරලා යන්න. ඉතින් ඇත්තටම ඔයාගේ ජයග්‍රහණය සීමා කරලා තියෙන, ඔයාගේ ලයිෆ් එක ස්ටක් කරලා තියෙන බාධක මොනවද කියලා පොඩ්ඩක් කල්පනා කරාද? ප්‍රධාන හේතු කාරණා තුනක් තියෙනවා. එක, ඔයාට ආත්ම විශ්වාසය මදි. ඔයා තවමත් ඔයා යන්න ඕන පාත් එක මොකද්ද කියලා හරියටම හොයාගෙන නැහැ. මගේ ලයිෆ් එක දිනන්න නම් මං කළ යුත්තේ මොකක්ද, නොකළ යුත්තේ මොකද්ද කියලා තවම ඔයාට හිතා ගන්න බැහැ, තෝරගන්න බැහැ. පර්සනැලිටි එක ඔයාට ලැබෙන ඔපචුනිටි සීමා කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ පෞරුෂය මදි. මේ පෞරුෂය මදි නිසාම ඔයාම කල්පනා කරන්න, ඔයාගේ ලයිෆ් එක චේන්ජ් කරන්න ලැබිච්ච අවස්ථා කීයක් නම් ඔයා මග හැරියද? ඔයා ඒවට බයයි. ඒ බය නිසාම ඔයාගේ ජීවිතේ පස්සට ගියාද නැද්ද? එහෙනම් පෞරුෂය අංක 1. අංක 2, ඉංග්‍රීසි දැනුම සහ නව තාක්ෂණය. ඔයා පොඩ්ඩක් කල්පනා කරන්න, ඉංග්‍රීසි බැරිකම නිසාම ඔයාට අහිමි වුණු රැකියා අවස්ථා, ඔයාට අහිමි වුණු විදේශ සංචාර, උසස් අධ්‍යාපන කටයුතු, වැටුප් වැඩිවීම් කොයි තරම් නම් තියෙනවද? නව සම්බන්ධතා ඔයාලා දන්නවද? ඉංග්‍රීසි කියන්නේ නිකම්ම නිකම්ම විෂයක් නෙවෙයි ළමයි. ඉංග්‍රීසි කියන්නේ බොහොම සංවේදී, ලස්සන මිනිස්සු අඳුර ගන්න තියෙන, ලස්සන හැඟීම් සමුදායක් අපිට ඉගෙන ගන්න තියෙන විශේෂ අවස්ථාවක්. මේ ඉංග්‍රීසි කියන ලැන්ග්වේජ් එක නිසාම ඔයාට පුළුවන් පාට භේදයක් නැතුව, පන්ති භේදයක් නැතුව රටවල් වල විවිධ වර්ගයේ මිනිස්සු අඳුන ගන්න. එයාලගේ ලස්සන අදහස් ඔයාටත් ඉගෙන ගන්න. ඉතින් මේ නව සම්බන්ධතා ඔයාට කොච්චර මග හැරුණද? ඒ විතරක් නෙවෙයි, AI තාක්ෂණයත් එක්ක ඔයාට කොයිතරම් දේවල් කරන්න පුළුවන් හැකියාව තියෙනවද? මේ AI තාක්ෂණය ඔයා දන්නවා අපිට කොයිතරම් ෆ්‍රී ලැබෙන ඇප්ස් තියෙනවද, ටූල්ස් තියෙනවද? මේ හැම දෙයක් මැද්දෙම ඔයාට හරියට ප්‍රොම්ප්ට් එක ලියාගන්න බැරිකම නිසාම ඔයාගේ නව තාක්ෂණයෙන් දියුණුව කරා යන්න තියෙන ඉඩ ඇහිරිලා නැද්ද? අංක 3, පබ්ලික් ස්පීකිං. ඒ කියන්නේ මොන තරම් ඔයාගේ ඉංග්‍රීසි දැනුම හොඳ මට්ටමක තිබුණත්, ඔයාගේ දක්ෂතා, සුදුසුකම්, හැකියා ඉහළ මට්ටමේ තිබුණත්, ඔයාට පිරිසක් ඉදිරියේ හොඳින් කතා කරන්න, කොන්ද කෙලින් තියාගෙන නායකත්වය අරගෙන මුලසුන හොබවන්න, නිවැරදි බොඩි ලැන්ග්වේජ්, අයි කොන්ටැක්ට් තියාගෙන සභාවක හැසිරෙන්න ලැජ්ජාව, සබකෝලය තියෙනවා. ඉතින් ඔන්න මේ අංක තුනත් ඔයාව නවත්තන සාධකයක් තමයි. මේ බාධක තුන අභිබවා යනවා කියන්නෙම ඔයා දිනනවා කියන එක. ඉතින් ඔයාට දිනන්න මේ බාධක තුන අභිබවා යන්න මොකද්ද තියෙන විසඳුම? ශ්‍රී ලංකාවේ අතිශය ප්‍රථම වතාවට ඔබේ ජීවිතය උඩු යටිකුරු කරවමින් all in one course එකක් විදියට විසඳුම අපි අරගෙන එනවා. ඔයා ඉංග්‍රීසි දන්නෙම නැති කෙනෙක් වුණත් බින්දුවේ ඉඳලා ඇල්ෆබෙට් එක, ඒ කියන්නේ ඉංග්‍රීසි හෝඩියේ ඉඳලම අපි කියා දෙනවා. ග්‍රැමර්, day to day English conversations, ඊළඟට sentence patterns, idioms, vocabulary මේ එකී නොකී හැම දෙයක්ම අපි ඔබට කියා දෙනවා. ඒ වගේම තමයි ඔයාට පුළුවන් වෙනවා ඉංග්‍රීසි ටික හරියටම ලියන්න කියවන්නත්, ජොබ් ඉන්ටර්විව් එකට කතා කරන විදිහට CV එකක් නිවැරදිව ලියා ගන්න විදිහ, ජොබ් ඉන්ටර්විව් එකට ෆේස් කරන විදිහ, ඊමේල් එකක්, ලෙටර් එකක් ලියා ගන්න විදිහ, නව තාක්ෂණයත් එක්ක ඔයාගේ ෆොටෝ එඩිටිං, වීඩියෝ එඩිටිං ඔය හැම දෙයකටම ඉංග්‍රීසි එක්ක AI භාවිතා කරන විදිහ, ප්‍රැක්ටිකල් ඉංග්‍රීසි එක්ක ලයිෆ් එක දිනන්න අපි විසඳුමක් අරගෙන ඇවිල්ලයි තියෙන්නේ. මේ Global English Communication Diploma with AI. First time ever in Sri Lanka මේ ලැබෙන all in one course එක කාටද? අවුරුදු 12න් ඉහළ ඕනම කෙනෙක්ට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. සීයලා ආච්චිලට මුණුබුරු මිනිබිරියෝ එක්කත්, අම්මලා තාත්තලාට දරුවොත් එක්කත් කිසිම චකිතයකින් තොරව සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම උසස් පෙළ අවසන් කරපු අපේ ශිෂ්‍යයන්ට, විශ්වවිද්‍යාල දරුවන්ට, ඒ වගේමයි ඕ ලෙවල් ඉවර කරපු අයට, පාසල් සිසුන්ට, විදේශ රැකියාවල නියුතු ඔබට, විදේශ රැකියාවකට බලාපොරොත්තුවෙන් ඉන්න ඔබට, උසස් අධ්‍යාපනය, ඒ වගේම වැටුප් වැඩිවීම බලාපොරොත්තුවෙන් ඉන්න මේ එකී නොකී ඕනම කෙනෙකුට ජීවිතය දිනන්න හරිම තැන තමයි Global English Communication Diploma with AI අපේ all in one course එක. මේ පාඨමාලාව තුලදී ඔබට ඉතාමත් වටිනා මිල කළ නොහැකි නිබන්ධන කට්ටලයක් නොමිලේම හිමි වෙනවා. මොනවාද ඒකේ තියෙන්නේ? Sentence patterns 500කට අධිකව, ඊළඟට idioms, vocabulary, ඔයා කොහේ ගියත් ඉංග්‍රීසි වලින් කතා කරන්න පුළුවන් වෙන හොස්පිටල් එකේදී, පොලේදී, පාසලේදී, බැංක් එකේදී ඔය එකී නොකී හැම තැනම ඉංග්‍රීසි වලින් කතා කරන්න කන්වර්සේෂන්ස් අඩංගු වටිනා නිබන්ධන කට්ටලයක්.. ඊට අමතරව ලෝකය පුරා ප්‍රසිද්ධ ජීවිතය දිනන්න උපකාරී වෙන ඊ-බුක් කට්ටලයක් හිමි වෙනවා. ඒ වගේම ඔඩියෝ බුක් කට්ටලයකුත් ඒකට ඇතුළත් වෙනවා. මොනවද ඔඩියෝ බුක්ස් කියන්නේ? ඔයා ඕනම වැඩක් කරන ගමන් අහන්න පුළුවන් පොත්. පොත් කියවනකොට ඔයාට ඒ වගේම ඔඩියෝ බුක්ස් භාවිතා කරන්නත් පුළුවන්. පාඨමාලාව අවසානයේ ඉතාමත් වටිනා පිළිගත් සහතික දෙකක් ඔබට හිමි වෙනවා. එකක් නෙමෙයි දෙකක්. ඉතින් ඔබේ වගකීම 100%ක්ම අපි බාරගන්න මේ all in one course එකට කොහොමද සහභාගී වෙන්නේ? ගාල්ල මාතර අයට විශේෂයි. ගාල්ල මාතර ඔබට ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ගාල්ලේ ටෙක්සාස් ආයතනයේදීත් මාතර දැක්ම ආයතනයේදීත් අපේ පන්ති පැවැත්වෙනවා. ඒ වගේමයි ලංකාවේ විතරක් නෙවෙයි ලෝකෙ පුරා ඔයා කොතනක හිටියත් අපේ ඔන්ලයින් කෝස් එකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. කොහොමද සම්බන්ධ වෙන්නේ? ගාල්ලේ සිසුන් ගෝල් ED ලෙසත් මාතර සිසුන් මාතර ED ලෙසත් ලෝකෙ පුරා ඕනම තැනක ඉඳලා ඔන්ලයින් සම්බන්ධ වෙන ඔයාට ඔන්ලයින් ED ලෙසත් තිරයේ දිස්වන WhatsApp අංකයට පණිවිඩයක් එවලා වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. මම පටන් ගත්තේ සීරෝ ඉඳලා. මම වැඩ කරන්නේ පිට රටක. ක්ලාස් කීපයකට සහභාගී වුණා. ඒකක්වත් මට සෙට් වුණේ නෑ. හැබැයි පස්සේ මම වීඩියෝ එකක් දැක්කා හම්බෙන් මගේ FB එකේ. ඒකෙන් තමයි හිරු ටීචර්ගේ ක්ලාස් එක දැක්කේ. ඒ මම හිතාගත්තා මේකත් බලනවා try කරලා. හැබැයි මං ඒ හිතුව දේ කරා. ටීචර්ගේ ක්ලාස් එකට සහභාගී වුණා. සහභාගි වුණ එකෙන් මං අද ගොඩ ගියා. එහෙම සිම්පල් කිව්වා. අපි දැන් අපේ භාෂාවෙන් ගොඩ ගියා කියලානේ කියන්නේ, ගොඩ ගියා. ඇත්තටම මං හරි සතුටුයි, මං හරි ආදරේ හිරු ටීචර්ට. මං අද ප්‍රමෝට් වෙලා ඉන්නේ. මං ඉස්සෙල්ලා ටෙක්නීෂියන් කෙනෙක් විදියට වැඩ කරේ, ඉංජිනේරින් ටෙක්නීෂියන් කෙනෙක් විදියට. මං දැන් ප්‍රමෝට් වුණා. මගේ ඒ ඔක්කොම මගේ මං ඒක හදාගත්තේ ප්‍රමෝට් වෙන්න ටීචර්ගේ ක්ලාස් එකට ගිහිල්ලා. නැත්තම් මගේ ප්‍රමෝෂන් එක හෝල්ඩ් වෙලා තිබ්බේ. ප්‍රමෝෂන් කරන්න විදියක් නෑ, මගේ ඉංග්‍රීසි නොලෙජ් එක අඩු කියලා නෑ කියලා. හැබැයි මං ඒක කොහොම හරි ටීචර්ගේ ක්ලාස් එකට සහභාගී වෙලා ටීචර් කියපු විදියටම ගොඩ දාගත්තා. හරිම නිහතමානීව කරන ටීචර් කෙනෙක්. හරි රෙකමන්ඩ් කරනවා ඕන කෙනෙකුට. හිරු ටීචර්ගේ ක්ලාස් එක ගැන කියනවා නම් ඒක මාරම ඉෆෙක්ටිව් දෙයක් වුණා. ඉංග්‍රීසි ගැන වැඩි දැනුමක් නැති කෙනෙක්ට වගේම ඉංග්‍රීසි වලට බය කෙනෙක්ට උනත් බය නැතුව ඇවිල්ලා බලන්න පුළුවන් ක්ලාස් එකක් මේක. මොකද හිරු ටීචර් වැඩ පටන් ගන්නේ සීරෝ ලෙවල් එකටත් වඩා පල්ලෙහා ලෙවල් එකකින් නිසා එක එක ළමයි මොන මට්ටමේ හිටියත් එයාලට ඒක කිසිම අපහසුවකින් තොරව අනුගත වෙන්න පුළුවන් වුණා. ඉංග්‍රීසි ලියන්න කියන්න විතරක් නෙවෙයි, ඉංග්‍රීසි ප්‍රායෝගිකව භාවිතා වෙන ඕනම තැනකට ඉංග්‍රීසි හසුරුවන විදියත් හිරු ටීචර් ක්ලාස් එකේ ළමයින්ට කියලා දුන්නා. තනි තනියම වගේම ග්‍රුප් ඇක්ටිවිටි එකකත් අපිට අපේ ස්කිල්ස් ඩෙවලොප් කරගන්න උදව් වෙලා ඒ පැත්තෙන් යන්න පුළුවන් උපරිම මාර්ගය අපිට පෙන්වලා දීපු හින්දා මට බය නැතුව රෙකමන්ඩ් කරන්න පුළුවන් මේ ක්ලාස් එකට එන්න ඇවිල්ලා බලන්න කියලා. ටීචර් ගාවට ගියයින් පස්සේ තමයි මට ලොකුම ඉම්ප්‍රූව්මන්ට් එකක් ලැබුණේ. ඒ ටීචර්ගේ කෝස් එක ගත්තයින් පස්සේ මම ඉස්කෝලේ පිටිපස්සෙන් ඉඳපු එක්කෙනා මං දැන් තමයි ගොඩක් ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ. හිරු ටීචර්ගේ කෝස් එක නිසා තමයි මට දැන් මේ ඔක්කොම ලැබිලා තියෙන්නේ. මං දැන් ෆොරිනර්ස්ලත් එක්ක එහෙම කතා කරන්න පුළුවන්. මට හොඳට ඉංග්‍රීසි ෆ්ලුවන්ට්ලිම කතා කරන්න පුළුවන්. අපේ අම්මයි තාත්තයි එහෙම කියනවා මට මාව දැකලා දැන් ඒගොල්ලෝ ගොඩක්ම ප්‍රවුඩ් වෙනවා අයියේ කියලා. මේ තත්ත්වයට ගෙන ආපු හිරු ටීචර්ට ගොඩක්ම ස්තුතියි. Thank you teacher. ඒ වගේම ඔබතුමිය අපිට කරපු පර්සනල් ඩෙවලොප්මන්ට් අපිට මුදලකටවත් කරගන්න බෑ. අපිට විතරක් සීමා කරන්න එපා. මේක දැනුවත් කරන්න, දරුවෝ දැනුවත් කරන්න අපේ රටේ මේක කරන්න පුළුවන් මේ වගේ අධ්‍යාපන මට්ටමක් ලබා ගන්න අමාරු දන්නේ නැති මේ වගේ ක්ලාස් තියෙනවද කියලාවත් දන්නේ නැති දරුවෝ ඉන්නවා. දරුවෝ දැනුවත් කරන්න. මම අද ලබාගත්ත මේ අධ්‍යාපන දැනුම තව කී දහසකට ඔබතුමියට දෙන්න පුළුවන්ද? ඔබතුමිය මේ දේ කරේ මහා මුදලක් කරන්නේ නෑ. සුළු මුදලක්. සුළු මුදලකට ඔබතුමිය දුන්නා වූ කෝටියකටවත් ගන්න බෑ මේ අධ්‍යාපන මට්ටම, මේ දැනුම. ඒ නිසා ඔබතුමියට තවත් ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා මා ප්‍රාර්ථනා කරනවා. இங்கே ஒரு நேரம் எனக்கு இங்கிலீஷ் பேசுறதுக்கே தெரிய அவ்வளோ கஷ்டப்பட்டு தான் நான் இங்கே வந்தேன். பாப்பா மூத்தாவையும் நான் பெரிய கஷ்டத்தோட வீட்டில் கிளாஸ் வச்சு அது வேலையை போயிட்டு நான் அக்கௌண்ட்டிங் பார்த்து வந்து இங்கே சேர்ந்தேன். நான் இங்கிலீஷ் பேசுகிறேன் அவங்களுக்கு சரி சந்தோஷம். நான் அவ்வளோ இங்கிலீஷ் பேசுகிறேன். இங்கே கிளாஸ் வந்து அப்புறம் இன்னும் நல்லா இது டேலண்ட் மாதிரி விளங்கின எனக்கு. அடுத்தது நான் இங்கிலீஷ் இப்போ எனக்கு இங்கிலீஷ் வாசிக்கிறதுக்கும் நான் இங்கிலீஷ் என்ன வாசிக்கவே இல்லை. இந்த இப்போ எங்கள் வீட்டில் நான் இங்கிலீஷ் கிளாஸ் வர போய்த்து எங்கள் நானும் படித்து எங்கள் தாத்தன் படிக்கிற எங்கள் உம்மா படிக்கிற இப்போ என் ஒப்பில் நல்ல ඉස්සකලා. මගේ නම තත්සර. මම රිච්මන්ඩ් විද්‍යාලයේ තමයි ඉගෙන ගත්තේ ගාල්ලේ. ඒතර මගේ මල්ලි දෙන්නාම මේ කෝස් එකට සහභාගී වුණා. මල්ලි ඉගෙන ගත්තේ රිච්මන්ඩ් විද්‍යාලයේමයි. ඇත්තටම මම මේ පන්තිය මුලින්ම හොයාගත්තේ සෝෂල් මීඩියා වලින්. ඒ කියන්නේ මගේ තාත්තා තමයි මේක පන්තියේ මුලින්ම හොයලා දුන්නේ. මේ කෝස් එකෙන් තමයි මුලින්ම මේ අර ස්පෝකන් කියන පැත්ත හදාගත්තේ. කලින් සේම අර එක ගොඩක් පිරිසක් ඉස්සරහ කතා කරන්න ඇත්තටම යම් කිසි බයක් තිබුණාට දැන් මේ පන්තියට ආවට පස්සේ බය එහෙම්ම නැති වුණා ඇත්තටම. හරිම ඉංග්‍රීසි ඉගෙන ගත්තේ මේ කෝස් එකෙන් තමයි. මොකද අර ඉංග්‍රීසි කියන යම් තාක් දුරට ඉස්කෝලෙන් ඊට පස්සේ තව ගියපු කෝස් වලින් ඉගෙන ගත්තත් අර ඒ කෝස් වල නොතිබිච්ච සමහර දේවල් ගොඩක් ඒවා මේකෙන් මේ කවර් වුණා මට. ඔයගොල්ලෝ මං රෙකමන්ඩ් කරනවා මේක බය නැතුව ඇවිල්ලා ඉගෙන ගන්න කියලා. මොකද ඕන වයස් මට්ටමකට හරියන විදිහට ටීචර් ඒකේ වැඩ පිළිවෙල කරන් යනවා. මේ පන්තියට ආවේ Facebook එකේ පෝස්ට් එකක් දැකලා තමයි ආවේ. පන්තියට ආවට පස්සේ අපේ ගොඩක් වෙනස්කම් සිදු වුණා. ඒ කියන්නේ අපේ ඉංග්‍රීසි නොලෙජ් එක වැඩි කරගන්න පුළුවන් වුණා. ඒ වගේම පර්සනැලිටි එක, ඒ කියන්නේ මං මේ පන්තියට එන්න කලින් ඉස්සරහට ගිහිල්ලා කතා කරන්නවත් හොඳ පණ නැති කෙනෙක්. ඊට පස්සේ පන්තියට ආවට පස්සේ තමයි ටීචර් අපිට පුරුදු කරා. බලෙන් පුරුදු කරෙත් නෑ. ඒක තේරුම් කරවලා තමයි අපිට පුරුදු කරේ. ඵලදායී වැඩ කරන කාලේ වැඩි වුණා. ඒකෙන් මං හිතනවා ලොකු වෙනසක් සිදු වෙයි ඉස්සරහටත්. ඉංග්‍රීසි කොහොමත් ටීචර් හදලා දෙනවා. ඉංග්‍රීසි කොහොමත් කතා කරන්න පුළුවන් විදිහටම ටීචර් හදලා දෙනවා. ඒ වගේම අනිත් දේවල් ජීවිතය ගැන හදාගන්නේ කොහොමද, තීරණයක් ගන්නෙ කොහොමද ජීවිතේට, ඒවත් කියලා දෙනවා මීට අමතරව. ඒක නිසා ඕන කෙනෙක්ට ඇවිල්ලා බලන්න පුළුවන්. ඒ කියන්නේ විශ්වාසයකින් එන්න පුළුවන්. ආයෙ දෙකක් හිතන්න ඕනේ නෑ. බය නැතිව ඇවිල්ලා කතා කරන්න පුළුවන් ටීචර්ත් එක්ක. ඕන දෙයකට ටීචර් අපිට සපෝට් එකක් දෙනවා. ඒක නිසා මං කියනවා බය වෙන්නේ නැතුව පන්තියට එන්න. ආපු මුල්ම දවසේම ටීචර් ඒ කියපු කතා නිසා ඇත්තටම කොන්ෆිඩන්ස් එක ගොඩක් වැඩි වුණා. ටීචර් දීපු ඒ මොටිවේෂන් එක ගත්තාම අපි අපේ ලයිෆ් එකත් එක්ක මොනවද කරන්න ඕනේ කියලා හරියටම අයිඩියා එකක් ආවා. ඒ කියන්නේ ටීචර් කියා දෙන විදිය, එතකොට ටීචර්ගේ උගන්වන පැටර්න් එක, ඒ හැම එකකම ඇත්තටම බොරු කියන්න ඕනේ නෑ. ඇත්තටම ඉංග්‍රීසි පැත්ත හොඳටම කරගන්න පුළුවන්. ඒකට ඇත්තටම ආස හිතෙනවා. ටීචර් කතා කරන විදියත් එක්ක ළමයින්ට ඒ කියන්නේ ගුරුවරයෙක් විදියට විතරක්ම නෙමෙයි, සාමාන්‍ය ළමයින්ගේ ලයිෆ් එක කොහොමද හදාගන්නේ, ඉංග්‍රීසි වලින් ලයිෆ් එක කොහොමද හදාගන්නේ. දැන් කවුරු හරි කෙනෙක් ඉංග්‍රීසි මට ඕනේ නෑ, ඉංග්‍රීසි වැඩක් නෑ කියලා ඉන්නකොට කොහොමද මම නෑ මම ඉංග්‍රීසි කොහොම හරි කතා කරන්න ඉගෙන ගන්න ඕනේ, මට ඉංග්‍රීසි වලින් මට කොහොම හරි ඉස්සරහට යන්න ඕනේ කියලා මම කොහොමද කොන්ෆිඩන්ට් එක හදාගන්නේ. මේ හැමදේම හරි ආදරෙන් හරි ආසාවෙන් ටීචර් අපේ හાર્ට් එකටම දැනෙන කතා කරනවා. ඒක තමයි ඇත්ත. ඉතින් ක්ලාස් එකට ඇවිල්ලා ටීචර් ගොඩක් ක්ලාස් එක ඇතුළතදී කන්වර්සේෂන් කරා. එතකොට අපිට ස්පීචස් දුන්නා කතා කරන්න ටොපික්ස් දුන්නා. අනිවාර්යයෙන්ම අපිට කිව්වා වීඩියෝ හදලා එවන්න කියලා. එතකොට ඒ ඒවයින් අපිට දැනෙන්නේ ඒ කියන්නේ කොහොම හරි ක්ලාස් වලට එන්න ඕනේ, මේ දේ කොහොම හරි කරන්න ඕනේ කියලා. මං මගේ පැත්තෙන් කතා කරොත් මම ගොඩක් ස්ටඩි කරන්න ටිකක් ඇත්තටම ගොඩක් මං කම්මැලි. එතකොට දැන් ටීචර් මට කියනවා ඉංග්‍රීසි මේ පැටර්න් එක මේ විදිහට හදලා එවන්න, මේ වීඩියෝ එක මෙහෙම කරලා එවන්න කියලා. දැන් මට මොරාල් එක නම් මං නෑ මම මේක කොහොම හරි කරන්න ඕනේ. ඒත් එක්කම දැන් අපි හරියට දෙයක් කරලා ඉවරට පස්සේ ටීචර් කරන අපිව අගයනකොට එතකොට අපිට තව මේක මේ විදිහට කරන්න කියලා ලයිෆ් ලෙසන් දෙනකොට ඇත්තටම හරිම ආසයි. මොකද ඒක මම හිතන්නේ වෙන ගුරුවරු කරයි කියලා. මට මගේ ජීවිතේ ඒ ලෙවල් ජීවිතේ විශේෂයෙන් හම්බ වෙච්ච ගොඩක් හොඳ ටීචර් කෙනෙක් තමයි හෙනු ටීචර් කියන්නේ. ඔයාලා ක්ලාස් එකට ඇවිල්ලා බලන්න ඔයාලට හිතා ගන්නත් බැරි වෙනසක් ඔයාලට ඔයාලගේ තුළම දැනගන්න පුළුවන්. අපේ අනිත් වැඩිහිටියන්ටත් ආරාධනා කරන්න හිරු ටීචර්ත් එක්ක මේ ක්ලාස් එකට සම්බන්ධ වෙන්න, අපේ තියෙන දැනුම වැඩි කරගන්න.